ඔන්න ඔයාලට අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මේ වීඩියෝ එකෙන් අද කියලා දෙන්නේ ඔයාගේ ෆෝන් එකෙන් ලේසිම විදියට FB account එක කොහොමද හදාගන්නේ කියලා. සමහර අය FB එක පාවිච්චි කරාට ඒ අය දන්නේ නැහැ හරියටම එයාට account එකක් හදාගන්නේ කොහොමද කියලා. තනියෙන් එයාට account එක හදාගන්න බෑ. එක්ක කොහොමද හරි කමියුනිකේෂන් එක දීලා හදව ගන්නවා. නැත්නම් කාට හරි අඳුරන කෙනෙක්ට කියලා හදව ගන්නවා. ඒ විතරනේ හදාගන්නේ. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද FB එකේ account එකක් හදාගන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට ගෙදරදීම account එක හදාගන්න පුළුවන්. ලේසියෙන්ම. ඒකට ඔයා මුලින්ම කරන්න ඕනේ Play Store එකට ගිහලා Facebook app එක download කරගන්න ඕනේ. මම දැන් download කරගෙන තියෙන නිසා මම FB එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ interface එකක්. එතනින් ඔයා පහළ තියෙන create new account කියන එකට යන්න ඕනේ. මම මේ විදිහට ඒක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලව මේ වගේ තැනකට අරගෙන යනවා. ඊට පස්සේ ඔයා මේ start කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයා මේ වගේ තැනකට අරගෙන එනවා. එතන තියෙන්නේ ඔයාගේ නම type කරගන්න. ඔයා FB account එකට දාන්න හිතන් ඉන්න නම මේ විදිහට මෙතන type කරගන්න ඕනේ. ඔයාගේ නම හරි වෙන නමක් හරි type කරගෙන next එක දෙන්න. ඊට පස්සේ ඔයා මේ වගේ තැනකට අරගෙන එනවා. එතන තියෙන ඔයාගේ birthday එක select කරන්න. ඔයා මේ විදිහට birthday එක දාගන්න මෙතෙන්ට. මම මේ විදිහට දාන්න නිකන් එකක් දාගන්නවා. ඊට පස්සේ ආයෙ next එක දෙන්න. ඊට පස්සේ ඔයා මේ වගේ තැනකට අරගෙන යනවා. එතන තියෙන්නේ ඔය කොල්ලෙක්ද කෙල්ලෙක්ද කියලා සිලෙක්ට් කරන් තියෙන්නේ. කොල්ලෙන් නම් මේල් කියලා දාන්න. කෙල්ලෙන් නම් ෆීමේල් කියලා දාන්න. ඊට පස්සේ ඔයා ආයෙ next එක දෙන්න. ඊට පස්සේ ඔයා ෆෝන් නම්බර් එකක් ඇඩ් කරගන්න ඕනේ මේ FB account එකට. ඊට පස්සේ ඔයා ඔයගේ වැඩ කරන ෆෝන් නම්බර් එක මෙතන දෙන්න. දීලා ඊට පස්සේ ආයෙ next එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් ඕපන් වෙයි. එතනින් පහළ තියෙන continue account කියලා. ඔයා ඒක දෙන්න. ඊට පස්සේ ඔයාගේ මේ FB account එකට password එකක් දාගන්න ඉල්ලයි. ඔයා password එක මේ විදිහට type කරගන්න. ඔයාලට කැමති password එක මෙතන දාගන්න පුළුවන්. ඔයා password එක මේ විදිහට ගහගෙන next එක දෙන්න. ඊට පස්සේ ආයෙ මෙතනින් save කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ තැනකට අරගෙන එතන agree කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ load වෙයි. ඊට පස්සේ ඔයා කලින් FB account එක හදද්දි දුන්න ෆෝන් නම්බර් එකට කෝඩ් එකක් එයි. ඔයා කෝඩ් එක මෙතෙන් type කරගන්න ඕනේ. type කරගෙන next එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් ඕපන් වෙයි. එතන ඔයාගේ ප්‍රොෆයිල් එකට ෆොටෝ එකක් ඇඩ් කරගන්න ඕනේ. ඔයා ෆොටෝ එක ඇඩ් කරගන්න. මම දැන් ඇඩ් කරගන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට welcome to Facebook කියලා ඔයාගේ නමත් එක්ක මෙතන වැටෙයි. ඊට පස්සේ ඔයාලට setting වගේක් එනවා. ඒ edit continue කරගෙන ඔයා ඉස්සරහට යන්න. ඊට පස්සේ ඔයාලට email එකක් ඇඩ් කරන්න. ඔයා කැමති නම් email එක ඇඩ් කරගන්න. නැත්නම් skip කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට open වෙනවා. එතනින් ඔයා කැමති කට්ටිය ඇඩ් කරගෙන add friend කියන එක දෙන්න. ඊට පස්සේ ඔයා කෙලින්ම අරගෙන යන්නේ ඔයාගේ account එකට. ඔයා දැන් මේ හදාගත්ත ඔලුත් account එක තමයි මේ තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ ඔයා හදාගත්ත account එක මෙතන තියෙනවා. මම හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් channel එක subscribe කරගෙන bell icon එක click කරගෙන යන්න. ආයෙ අලුත් වීඩියෝ එකකින් ආයෙ දවසක හමු වෙමු.